Dale, agárrate. ¿Qué es eso? ¿Qué es eso? ¿Qué es No, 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 Acasia de Monod me ginavi. Tit ginava. Ah, it is Saturday. No, that's Saturday. Ah, Kumar Mahatya Kua, Australia Vikila, Australia Ve, Atama Kenek, Mang Yatama de Kana, Yatama Mao de Kana Tueti, Kumar Mahatya Dapu, Video Kabarela Tamayem, Atama me seat ginadune. Me ha tenido que decir que no tuve atama, manca de agua, tito, apuque de la quindelana, tocó a gadugal, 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 me siento que no tengo ochilla de ata, me tengo que dar pi. ¿Eh? ¿Dónde está el hadisí? ¿Eh? ¿Eh? ¿Te la carnó? ¿Eh? ¿Mono quiere hacer parte de la carnó? ¿Cuánto quiere hacer? ¿Cuánto quiere hacer? අපි ආවා කැකිරාවේ ආකාශි බබාගේ නිවසට හැමදාම එනකොට අපි මොන හරි විශේෂ දෙයක් නිසා තමයි ආකාශිගේ නිවසට එන්නේ. ඉතින් අද ආකාශිගේ නිවසට එන්න විශේෂම දේ තමයි අපි මුලින්ම ආකාශිගේ නිවසේ පෙන්නුවේ වහලේ කැඩිලා වහලේ ලී දිරලා කඩා වැටෙන්න තියෙන වහලයක් පිළිබඳව නිවසක්. ඇත්තටම ඒ නිවසේ වහලෙන් තමයි මේ ලෝකෙම දැක්කේ මේ සීයා සහ මේ ආච්චි මේ දරුපැටියා ඉන්න අවදානම අපි ඊට කලින් තමයි මේ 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 නිවස ඉක්මනට ගොඩනගන්න මේ උත්සාහ කරන්නේ මේ උත්සාහ කරන්නේ අපිට බෑ එක කරන්න අපේ රට විරුවෝ ඒ ඔක්කොම එකතු වෙලා තමයි මේ නිවස හදලා දෙන්නේ ඇත්තටම එලට අපි ගොඩාක් ස්තුතිවන්ත වෙන්න ඕනේ මේ දරුවා සහ ආච්චි මේ සීයා එයාගේ අම්මා පුදුමාකාර සතුටකින් දැන් ඉන්නේ අදා අපි මෙතනට එන්න විශේෂම හේතුව තමයි ඕස්ට්‍රේලියාවේ අපේ අශෝක අම්මා අපිට කතා කරලා නිවස හදන්නත් කලින් කිව්වා මේ නිවසට සම්පූර්ණ වහලයට යන වියදම මම දෙන්නවා කියලා. ඒ පොරොන්දුව තමයි මේ ඉෂ්ට කරේ. මට කිව්වේ අවශ්‍යතාවය කොතනදීද ඕනේ? අන්න එතනදී මට කතා කරන්න වහලේ අවශ්‍ය සීට්. එතකොට මේකට මුල් ගලක්වත් තියලා නැහැ. ඉතින් ඇත්තටම අශෝක අම්මා වාට ගොඩක් පිං ඒ වගේම නිදුක් නිරෝගී සුවෙන් ජීවත් වෙන්න දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරන හේතුව මෙවැනි දේවල් කරන්න මෙවැනි සිතුවිලි ඇති වෙන්න අම්මා ඕස්ට්‍රේලියාවේ නෙවෙයි කොහේ හිටියත් අම්මගේ හිත එහෙම සිතුවිලි වලින් පෝෂණය වෙච්ච
බොහොම ඒ සිතුවිලි අතින් පොහසත් තිත්ත හදවතක් තියෙන අම්මා කෙනෙක්. ඉතින් ටිකක් අපිත් එක්ක අඩුවෙන් කතා කරාට වැඩියෙන් වැඩ කරනවා. ඉතින් අශෝක අම්මා බොහොම පිං දරුවටත් හරි සතුටුයි මේ වහලේ සකස් කරගන්න අපිට යන සම්පූර්ණ මුදලම අපිට ලබා දුන්නා. ඉතින් අපි ඉක්මනින් මේ වහලේ ගහලා ආකාශිව සහ සීයව ආච්චිව මේ නිවසට දාන්න තමයි අපේ බලාපොරොත්තුව. ඉතින් නමුත් අපිට තව පුංචි පුංචි අඩුපාඩුකම් තියෙනවා. ඉතින් මේ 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 මොහොතේ මතක් කරන්නේ පුළුවන් කෙනෙක් හිටියොත් අපිට තව පොඩි අඩුපාඩු තියෙනවා. ඒවටත් අපිට පොඩි උදව්වක් කරන්න කාට හරි පුළුවන්කමක් තිබුණොත් කාමර දෙක වුණාට අපි ටැක්සේරු කරනකොට තිබ්බ මුදලට එහා ගියපු මුදලක් යනවා දැන්. අපි බලාපොරොත්තු වුණාට වඩා වෙනස් වුණා. ඉතින් මම මේක කොහොමත් මේ වීඩියෝවෙත් මම අවස්ථාවක් කරගන්නවා. මොකද අපිට මේකට උදව් කරපු අය මම බොහොම කෙටියෙන් හරි මතක් කරන්න ඕනේ. මේකේ අත්විවාරමේ ඉඳලා අපිට ඉස්සල්ලාම් මේ වැඩේ කාර්යය පටන් ගන්න අපිට මේක පටන් ගන්න කියලා අපිට ඉස්සල්ලාම කිව්වේ අපේ රුවන් මහත්තයා. රුවන් මහත්තයා ඉන්නේ ඇමරිකාවේ නිව්යෝක් නුවර නිව්යෝක් වල ඉන්නේ. ඉතින් ඇත්තටම රුවන් මහත්තයා අරලිය ටුවර්ස් එක්ක එකතු වෙලා ඒකට වෙන දෙයකට යොදවන්න තිබ්බ මුදල් වලින් ආකාශිකේ නිවස හදන්න ආරම්භ කරමු කියලා තමයි අපිට කිව්වේ. ඉතින් ඒ පටන් ගත්ත ගැම්මේ ඉඳලා මේ වෙනකොට අපිට ඇමරිකාවේ සුමිත් මහත්තයා මුදල් ලැබලා තියෙනවා. ඒ වගේම ඇමරිකාවේ සුමිත් මහත්තයා මේ රිපෝටර් දඹුල YouTube චැනලේ ප්‍රධානම සමාජිකෙක් විදිහට ඉන්නේ. මොකද අපි මොනවද කරන්නේ සුමිත් මහත්තයා අපිත් එක්ක හැම වෙලේම සම්බන්ධ වෙනවා. සුමිත් මහත්තයා විතරක් නෙවෙයි ඒ නිවසේ සියලු දෙනාම. ඉතින් අපි ආදරෙන් මතක් කරනවා මේ වෙලාවේ. ඒ වගේම තමයි මතක් කරන්න ඕනේ අපේ ආදරණීය අක්කා බෙල්ජියම් වල ඉන්න. ඉතින් ධම්මිකක්කේ ඇත්තටම ගොඩක් පිං වාට. මොකද රිපෝටර් දඹුල YouTube චැනලේට මුදල් ලැබලා විතරක් නෙවෙයි ඒ දෙන ආශිර්වාදේ ඇත්තටම අපි ඒක හදවතින් පිළිගන්නවා. බොහොම පිං අපේ චැනල් එකට සහ මේ රටේ මිනිස්සු වෙනුවෙන් ඒ කරන උදව්වලට. ඒ වගේම ජනක මහත්මයා මතක් කරන්න ඕනේ ඉතාලියේ ඉඳලා මේකට සිමෙන්ති ගන්න අපිට සම්පූර්ණ ආධාර දුන්නා. ඒ තමයි ජනක මහත්තයාගේ දරුවගේ උපන්දිනේ තිබ්බා. ඒ වෙනුවෙන් තමයි උපන්දිනේ දිනේට අපිට මේක දෙන්න බැරි වුණත් ජනක මහත්තයාගේ උපන්දිනේට කලින් ඉඳලා හිතුවිල්ලක් තිබ්බේ මම මේ ආකාශිගේ නිවසට සිමෙන්ති ටික අරන් දෙනවා. මම පාටි දාලා එතකොට වෙන වෙනත් දේවල් කරනවට වඩා හොඳයි දරුවෙ වෙනුවෙන් මගේ දරුවාව මතක් කරලා මගේ දරුවාගේ උපන්දිනය වෙනුවෙන් මේ වගේ සිත්විල්ලක් ඇවිල්ලා තිබ්බා. ඉතින් ඇත්තරම ජනක මහත්මයා ඉතාලියේ ඉන්නේ. බොහොම ස්තුතියි. ඒ වගේම අපි මතක් කරන්න ඕනේ ටෙක්සාස් තුළ ඉන්න අපේ සුමිත් මහත්තයාගේ හිතවතා රොහාන් ප්‍රනාන්දු නැවතත් මතක් කරනවා. මේ කොන්ක්‍රීට් දාන්න අපිට සම්පූර්ණ මුදල දුන්නේ එතුමන්. ඉතින් ඒ වගේම ඉතාලියේ ඉන්නවා චාන්දනි සමරක්කොඩි. ඉතින් ඇත්තරම චාන්දනි අක්කේ ඔයාටත් ගොඩක් පිං මේ සඳහා අපිට දායකත්වය ලබා දුන්නට. දරුවන්ට සහ ඒ පවුලේ සියලු දෙනාටම අපි පින් දෙනවා. අපිට දෙන්න පුළුවන් ඇත්තරම හදවතින්ම දෙන්න පුළුවන්නේ ඒ පින තමයි. චාන්දනී අක්කට බොහොම පින් දෙන අතරතුරේ මතක් කරන්න ඕනේ මේකේ කපරාදුව ඉන්පස් එනවා. මේ වහලේ ගහපු ගමන් අපි කපරාදු කරන්න ඕනේ. ඒ ගැන මොකද කරන්නේ කියලා අපි හිත හිත ඉන්නකොට අපිට කතා කරා රංගනී පරණ විතරණ අපේ ඉතාලියේ ඉන්න අක්කා. මොකද අපිත් එක්ක ගොඩක් කල් ඉඳලා රංගනි අක්කත් වැඩ කරනවා. ඒ වගේම මේ මහත්තයා අපි රිපෝටර් දඹුල YouTube චැනලය ගොඩක් විශ්වාස කරන දෙන්නෙක්. ඉතින් ඇත්තටම කපරාදුවට යන සම්පූර්ණ මුදල දෙන්න රංගනි අක්කා සහ මේ මහත්මයා බාරගත්තා. ඉතින් අක්කේ ඔබ දෙපළටත් කරන කියන සියලු ප්‍රාර්ථනා බලාපොරොත්තු ඉෂ්ට වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. මොකද ඒ පින ලැබෙනවාමයි. මේ සබහා ධර්මය මේ සියලු දේවල් දිහා බලාගෙන ඉන්නවා. මේ සබහා సౌందර්යයට අපිට හොර කරන්න බෑ. ඒ නිසා මේ හොඳ සිතුවිලි ඇති මිනිස්සුන් හොඳ සිතුවිලිත් එක්ක අපිට ජීවත් වෙන්න රිපෝටර් දඹුල්ල YouTube channel එකත් සමග හැමදාම විශ්වාසයෙන් ජීවත් වෙයි. හැමදාම අපි පුළුවන් දෙයක් තවත් කෙනෙකුට කරමු. මේක මේ තව කොච්චර දවසක් ඔබතුමාට ඕන වෙනවද මේකට වැඩේට? කියන්නේ වහලේ ගහන්න? තව දවස් තුනකින් වහලේ ගහන්න පුළුවන් නේ? වහලේ ටෙලියෙම ගෙනාවා. එයාලට ගොඩක් පිං. ගොඩක් ස්තුති. මොකද මේ අපි ඉන්න තත්ත්වේ බලලා මේ උදව් කරන හැමෝටම පිං. පිට රටෙන් ආධාරෙන් එයාලා මානුෂ සදුවටයි
ඒ වගේ කුමාර් මාත්‍යාට ගොඩාක් පිං.